හරි ඉතින් යාළුවනේ අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා රිප්ස් වර්ල්ඩ් YouTube channel එකෙන් ගෙන තාත් අලුත් වීඩියෝ එකකට. අද මේ වීඩියෝ එකකින් ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද Termux වලට Ubuntu install කරන්නේ එකම එක command එකක් use කරලා. ඉතින් ඔයාලා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තෙන් එන bell icon එක තියෙන all කියන option එක click කරන්න. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න, comment කරන්න, තව යාළුවෙක්ට දැනගන්න share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. හරි ඉතින් යාළුවනේ ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ apt install zip කියන එක දෙන්න. මේක සාමාන්‍යයෙන් install වෙලා නැහැ. ඊට පස්සේ යාළුවනේ ඔයාලට install කරගන්න තියෙන්නේ මෙන්න මේ package එක apt install python 3. මේක ටිකක් වෙලා ගනීවි ඔයාලට මේක install කරගන්නදී. එහෙම install කරගෙන නැත්නම් එහෙම ඔයාලා install කරලා තියෙනවා නම් ඔයාලට ඒක install කරන්න දෙයක් නැහැ. ඔයාලා මේක successfully install කරගෙන තියෙනවා නම් python 3 dash capital V දුන්නාට පස්සේ මෙන්න මේ වගේ output එකක් එන්න ඕන. ඒක install කරගත්තට පස්සේ මම පල්ලෙහා link එකේ දීලා තියෙනවා මම පල්ලෙහා link එකක් දීලා තියෙනවා description එකේ සහ comment box එකේ. ඒ link එක උඩ එකපාරක් click කළා මෙන්න මේ වගේ interface එකක් එයි ඔයාලට. ඉතින් මම මේ file එක දැන් තමයි download කරලා තියෙන්නේ. ඒක වැටලා තියෙන්නේ ඔයාලගේ downloads වලට. ඉතින් ඒකට ඔයාලට කරන් තියෙන්නේ cd මුලින්ම ඔයාලා ls දෙන ඔයාලා locations file locations බලා ගන්න. ඉතින් මගේ මෙතන තියෙන storage කියලා එක. මම දැන් මෙතනට යනවා storage. ඊපස්සේ මෙතන ls දෙන ආයෙ පාරක්. ඒක මගේ downloads වලට තමයි install වෙලා තියෙන්නේ. cd downloads ls. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ubuntu by rip.zip කියලා ෆයිල් එකක් තියෙනවා. මෙන්න මෙතන ඉතින් මම දැන්ටමත් ඒක එක්ස්ට්‍රැක්ට් කරගෙන තියෙන. නමුත් මම ආයේ ඒක ඩිලීට් කරගන්නවා ඔයාලා සඳහා ඒක පෙන්වන්න. හරි. දැන් ඔයාලට කරන් තියෙන්නේ මේ command එක දෙන්න unzip ubuntu by rip.zip. ඉතින් මෙන්න මේක එක්ස්ට්‍රැක්ට් වුණා මේ වගේ. ඊට පස්සේ cd ubuntu by rip දෙන්න. දැන් අපි ඉන්නේ main directory එකේ. ඊට පස්සේ ඔයාලා දෙන්න ඕන මේකට අපිට execution permission එක දෙන්න ඕන හින්දා chmod plus එකතු කිරීම x ubuntu linux .sh. ඊට පස්සේ ./ubuntu linux .sh. sorry බලමු ආයෙ මේ command එක run කරලා ubuntu linux .sh. මේක පොඩ්ඩක් පොඩි කරගන්නවා. chmod plus x ./ubuntu linux .sh. ඔයාලට මෙතන මේ වගේ එකක් පෙන්නුවත් ඔයාලට කරන් තියෙන්නේ sh ubuntu linux .sh දෙන්න. එහෙමත් run නැති වුණොත් linux නේ. හරි ඔන්න දැන් මේක run වෙනවා. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් මේක automatically run වෙනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම ඔයාලට ඒක මගේ paint එකෙන් දාලා පෙන්නන්න. අපිට මුලින්ම තිබ්බ prompt එක මේ ඇවිල්ලා තියෙන්නේ.
ඉතින් දැන් මම ඔයාලට ඒක ප්‍රූව් කරන්න යනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම මේ Ubuntu කියන Linux එක දැනටමත් ඉන්ස්ටෝල් කරලා ඉවරයි. ඉතින් දැන් මම ඔයාලට ප්‍රූව් කරන්නම් මම කවුද කියලා. ඒ කියන්නේ මේ OS එකේ නම මොකක්ද කියලා. who am I? මම දැන් ඉන්නේ root එකේ uname අර බලා ගන්න පුළුවන් Linux localhost proot distro. ඒ කියන්නේ අපි successfully install කරගෙන තියෙනවා Ubuntu Linux එක අපේ device එකට. ඔයාලට ඕනනම් uname m දෙන්න පුළුවන් kernel version එක බලා ගන්න. uname n දෙන්න පුළුවන් අපේ name එක අපේ දාලා තියෙන name එක බලා ගන්න. හරි. දැන් අපි බලමු අපි Termux එකේ කවුද කියලා. who am I? ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ අපෙන්නයි root කියලා නෙමෙයි මෙන්න මෙතන. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන අපි who am I කියලා දැම්මම පෙන්වන්නේ root එක. නම් මෙතන who am I කියලා දැම්මම පෙන්වන්නේ වෙන එකක්. ඒ වගේම uname uname ඔයාලට බලා ගන්න පුළුවන් මෙයා මෙතන පෙන්වන්නේ Linux localhost smp කියලා එකක්. නමුත් මෙතන මෙයා පෙන්වන්නේ Linux localhost version එකක් එක්ක proot distro. proot distro කියන්නේ යම්කිසි Linux distribution එකක්. ඉතින් මෙන්න මෙතන distribution එක අපි already install කරගෙන තියෙනවා. ඒ කියන්නේ අපි successfully install කරගෙන තියෙනවා අපේ Linux එක Ubuntu. ඊට පස්සේ uname n localhost කියලා අසාමාන්‍ය විදිහට පෙන්වනවා. මොකද මේක localhost හින්දා run කරන්නේ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන uname m අපේ kernel එක අපේ mobile එකේ kernel එක equal වෙනවා. මොකද අපි මේක run කරන mobile එකේ kernel එක තමයි මේකට acquire වෙන්නේ. ඊට පස්සේ ඔයාලට Ubuntu එකට ආයි log වෙන්න අවශ්‍ය නම් මෙන්න මේ command එක දෙන්න. proot distro logging Ubuntu. දැන් ඔයාලට බලා ගන්න ඕන අපි Ubuntu වලට successfully login වෙලා තියෙනවා. ඉතින් අපිට මේකේ ගොඩක් දේවල් කරන්න පුළුවන්. sudo කියන command එක මේකේ run වෙනවා. සාමාන්‍යයෙන් මේක run වෙන්නේ නැහැ Termux වල. ඔයාගේ device එක root කරලා නැත්නම් host name ctl ඒ කියන්නේ ඔයාගේ host name එක බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයාට ඒකට යම්කිසි package එකක් install කරන්න වෙනවා. ඒ වගේම Ubuntu වල තියෙන ලොකු වාසියක් තමයි ඔයාලට Termux එකේ කරන්න බැරි වැඩ ගොඩක් hacking tools වගේ ගොඩක් tools install කරගන්න පුළුවන් සහ තවත් වැඩ බොහෝමයක් තියෙනවා. ඉතින් මම මේ වැඩ ගැන අනාගතයේදී තවත් වීඩියෝ එකකින් ඔයාලට දාන්නම්. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න, comment කරන්න, තවත් යාළුවෙක්ට දැනගන්න share කරන්න අමතක කරන්න එපා. අනිවාර්යෙන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරන්න. එහෙනම් කොල්ලෝ අදට අපි මේ වීඩියෝ එක අවසන් කරනවා. සුබ දිනයක්.